Good afternoon, children. Sit down. Today we are going to learn about the comparison. Comparison. Compare කරනවා කියන්නේ මොකද්ද? අපි මොනවා හරි දෙයක් හරි කාව හරි වරි මොකද කරන්නේ? සංසන්දනය කරනවා නේද? අපි හිතමු this is a short boy, right? ගණන් ගන්න එපා මම එහෙම කිව්වට මම මේ උදාහරණය ගන්න කිව්වේ. හරි, this is a short boy and this one is අපි හිතමු මෙයා A මෙයා B අරයා C කියලා. හරි, this is a short boy. අපි ගමු අරයා උසයිනේ නේද? tall ගමු. short කියන්නේ මොකද? ඔව් මිටි. tall කියන්නේ උස නේද? අපි කියමු මෙයා A B C හොඳට හුම්කන් දෙන්න. The boy A is නැත්නම් A is a tall boy. අපි ගමු A B C කියලා. දැන් අපි හිතමු A B C. A is a tall boy. උස ළමයෙක්. එතකොට B is taller than A. අන්න ඕක තමයි ඔයගලන්ට එදා තේරුන්නේ නැහැ කිව්වේ. අපි compare කරනකොට භාවිතා කරනවා than කියන වචනය. taller than. එතකොට ඊළඟට මම කියලා දුන්නා than අපි භාවිතා කරනකොට අවසානයේදී superlative අවස්ථාව. මේකට අපි කියනවා positive අවස්ථාව. මේකට කියනවා comparative අවස්ථාව. මේකට කියනවා superlative අවස්ථාව. ওই ටික මම එදා කියලා දුන්නා. ඒ නිසා මම ලියන්නේ නැහැ. හරි? එහෙනම් අපි කියනවා C තමයි පන්තියේ උසම ළමයා කියලා. කොහොමද කියන්නේ? කොහොමද අපි ඒක කියන්නේ පුතේ? මොකද්ද භාවිතා කරේ? the. Very good. Definite thing නේද? ඒ කියන්නේ ස්ථීර දෙයක්. දැන් මේ පන්තිය දිහා බැලුවාම ස්ථීර වශයෙන්ම උසම ළමයා අපි හිතමු මෙයා C කියලානේ නම් කරේ නේද? එතකොට අපි කියන්නේ කොහොමද? C is the tallest boy. tallest නේද? අපි මෙතන භාවිතා කරනවා the කියන එක. එහෙනම් අපි ලියමු වාක්‍ය ටික. කියන්න බලන්න පළවෙනි වාක්‍ය. ඒ කියන්නේ උස ළමයෙක්. කියන්නේ කොහොමද අපි? A is a tall boy. right? අපි ලියමු කොහොමද ලියන්නේ? A is a tall boy. ඊළඟට අපි කියනවා B අපි සංසන්දනය කරන්න පුළුවන් A එකත් පුළුවන් C එකත් පුළුවන් නේද? අපි ඉස්සෙල්ලා B එක සංසන්දනය කරමු. කොහොමද කියන්නේ? B A is මං කියන්නේ A මෙයාට වඩා මොකද වෙන්නේ? A උසද කොටද? A ඇවිල්ලා මෙයාට වඩා අපි කොහොමද කියන්නේ? කොහොමද කියන්නේ? දැන් මට ඕනේ මේ දෙන්න සංසන්දනය කරන්න දැන් දාලා. එතකොට අපි කියන්නේ කොහොමද? A Bට වඩා කියන්න මට සිංහලෙන් කියන්න. එන්න කමිය. A Bට වඩා මොකද? උසද? උසයිද? A උසයිද Bට වඩා? මිටි නේද? අපි කොහොමද මිටි කියන්නේ? මිටි කියන්නේ කොහොමද? short. වඩා මිටි කියන්නේ shorter than. අපි කියමු කොහොමද? A is shorter than. කාට වඩාද? A කාට වඩාද? මිටි වාඩි වෙන්න ඇවිල්ලා. කාට වඩාද මිටි? Bට වඩා. A is shorter than ඔන්න B. ඔන්න අපි පාවිච්චි කරා shorter කියන එක. දැන් මට ඕනේ B සංසන්දනය කරන්න අරයත් එක්ක. කොහොමද? B ඒත් එක්ක සංසන්දනය කරමු ආපහු. දැන් B Aට වඩා කොහොමද? උසයි. ඔව්. B Aට වඩා උසයි. කොහොමද අපි කියන්නේ ඉංග්‍රීසියෙන් එතකොට? B is taller than. Very good. B is taller than. Right? B is
taller than A. දැන් ඕක ඔයගලට ටිකක් අපහසු වුණා කිව්වනේ. ඔන්න දැන් සංසන්දනය කරන්නේ මෙහෙමයි. දැන් කියන වචනය දාලා තමයි අපි කම්පෙයා කරන්නේ. දැන් වඩා කියන එකනේ අපි කියන්න ඕනේ. මෙයා මෙයාට වඩා මිටි. මෙයා මෙයාට වඩා උසයි. හරි එහෙනම් A is shorter than B, B is shorter than A. හරි. දැන් අපි සංසන්දනය කරමු. සංසන්දනය කරන්නේ මේ අවසාන වාක්‍යය ලියමු අපි. C තමයි පන්තියේ උසම ළමයා. කොහොමද කියන්නේ? කියන්න පුතේ කොහොමද කියන්නේ? භාවිතා කරන්නේ මොකද්ද? definite නේ. ස්ථිරයි. නේද? ස්ථිරයි. එහෙනම් C is the very good tallest boy. අපි එදා මේක කළා හොඳද? ඒකයි මම මේ පොඩ්ඩක් C is the tallest boy in the classroom, right? The tallest. දැන් මෙතෙන්දී හොඳට කල්පනා කරන්න අපි මේ අවස්ථාවට කියන්නේ මොකද්ද? පොසිටිව් මේක මම එදා කියලා දුන්නා ඔයගලන්ට. මේකට අපි කියනවා පොසිටිව්. මේක කම්පෙයා කරන අවස්ථාවට කියනවා කම්පැරටිව්. මොකද්ද? පොසිටිව් කම්පැරටිව්. ඔයාලා පොතේ තියෙන්නේ එහෙමයි. මේක සුපර්ලටිව්. සුපර් කියන්නේ මොකද? සුපර් කියන්නේ මොකද? සුපර් කියන්නේ හොඳම නැත්තම් ඉහළම කියන අදහසනේ නේද? පැහැදිලිද? ඒ කියන්නේ පැහැදිලි. ඊට පස්සේ මම කියලා දුන්නා ඔයගලන්ට ER EST නේ දානවා කිව්වේ. අපි කිව්වා short ගත්තාම මේක shorter වුණා. ඔව්. ER එකතු වුණා මෙතන shortest නේද? ඔව්. EST එකතු වුණා. එතකොට හැම වචනේම ER EST එකතු වෙන්නේ හැම අවස්ථාවකදීම නෑ. වෙන වචන දෙකක් අපි ඉගෙන ගත්තා. මොනවද? more, most. මෙන්න මේ අවස්ථාවට. දැන් මේකට තව උදාහරණ කීපයක් මට කියන්න. few, fewer, ඔන්න fewest. ටිකයි කියන එක. ටිකයි වඩා ටිකයි ටිකක්. හරි. ඊළඟට තව වචනයක් මට කියන්න මේකට. give me another example. EREST කියන වචනයක් කියන්න තව. big, bigger, biggest. Very good. Big, bigger. ඔන්න bigger ලියනකොට වැඩිපුර G එකක් එනවා. biggest. හරි. small, smaller, smallest. හරි. ඒ වගේ තව මං කියලා දුන්නා මෙතෙන්දී අපි මේ EREST දාන්න බැරි වචන තියෙනවා. අපි උදාහරණයක් ගමු. beautiful. beautiful. මෙතෙන්ට එන්නේ more beautiful. more beautiful. ඔන්න මේ වචනේ ආවේ මෙතන most beautiful. හරිද? දැන් පැහැදිලිද ඔයගලන්ට? දැන් ඔයාලා පොතේ මේ ටික ඔක්කොම පැහැදිලි කරලා තියෙනවා. හරි? enjoy ගත්තාම enjoyable ගත්තාම enjoyable, more enjoyable, most enjoyable. තව උදාහරණයක් කියන්න මට. ඔව් මෙතන මේ ER වෙනුවට තමයි අපි more දාන්නේ. අපිට beautiful කියන්න බෑනේ. එහෙම වචනයක් නෑනේ කැතයිනේ නේද? more beautiful. තව ගත්තොත් එහෙම danger. danger, more danger, most danger. නැත්තම් dangerous ගන්නත් පුළුවන්. අපිට adjective එක. dangerous, more dangerous. අපි කියමු lion is a dangerous animal. But tiger is more dangerous than lion. ඇයි එහෙම කියන්නේ? මම දැක්ක මේ ළඟදී සංගරාවක තියෙනවා. ඕගලන් පොත් කියවනවා නම් අහුවෙයි. කොටියා ගන්න සිංහයා මෙල්ල කරත් කොටියා මෙල්ල කරාට කොටියා විශ්වාස නැහැලු. නේද? ඒක නිසා ලයන්ට වඩා ටයිගර් dangerous. එහෙනම් more dangerous. Tiger is more dangerous than
the lion. Right? හරි. එතකොට තව මම ඊට පස්සේ කියලා දුන්නා මීට වඩා වෙනස් වෙන ටිකක් තියෙනවා කියලා. සම්පූර්ණයෙන්ම වෙනස් වෙන ඒවා තියෙනවායි කියලාත් කියලා දුන්නා. මොනවද සම්පූර්ණයෙන්ම වෙනස් වෙන්නේ? කියන්න බලන්න. සම්පූර්ණයෙන්ම වෙනස් වෙන වචන. මම කිව්වා මේ අවස්ථා තුන EREST එකතු වෙන්නෙත් නෑ. most එකතු වෙන්නෙත් නෑ කියලා නේද? කොහොමද? උදාහරණයක් කියන්න මට කවුරු හරි. good. good. good කියන්නත් බෑ, more good කියන්නත් බෑ. better නේද? good, better, best. හොඳම. tall? Sorry? old ගත්තොත් පුතේ old, older, oldest. හරි? එහෙමයි. කියන්න පුතාලා. bad ගත්තොත් ඕකේ මේක antonym එක bad, worse, worst. නරකම. නේද? ඊළඟට අපි මේ අභ්‍යාසය බලමු. There are 8 planets in the solar system. Right? Jupiter is the මොකක්ද දෙන්නේ? මට කියන්න. උත්තරේ කියන්න. Jupiter is the biggest. ඇයි biggest උනේ? the ආපු නිසා. ඇයි the දැන් ආවේ? the ආවේ ස්ථීර අවස්ථාව නේද? Jupiter තමයි. Jupiter කියන්නේ කවුද? solar system එකේ Jupiter කියන්නේ කවුද? බ්‍රහස්පති. very good. බ්‍රහස්පති තමයි විශාලම ග්‍රහය. ඒකයි කිව්වේ Jupiter is the biggest planet. right? ඊළඟට Mercury is the the ආවාපහු. Mercury is the smallest planet in the solar system. කුඩාම planet එක. කුඩාම ග්‍රහ ලෝකය නේද? ඊළාට the කියන මට උත්තරේ planet is Venus. hottest. right? ඊළඟට Mars is to Earth than Uranus. Mars is to Earth than Uranus. ඒ කියන්නේ Uranus වලට වඩා කිට්ටුයිලු Mars කියන්නේ අඟහරුනේ. මොකක්ද මේ අවස්ථාව? දැන් ආව උතන. දැන් ආව නම් මෙතන comparison එකක් තියෙන්නේ නේද? සංසන්දනයක් තියෙන්නේ. එහෙනම් closer to Earth than Uranus. right? ඊළඟට the moon is bright. හඳ දීප්තිමත්. හඳට වඩා දීප්තිමත් එක්කෙනෙක් ඉන්නව නේද? කවුද? the sun is the most brightest. පුතේ biggest නෙමෙයි, brightest. right? ඊළඟට Venus is from Earth. Venus is from Earth. ඔයා කියන්නේ Venus is from Earth. Venus is far from Earth. But Neptune is the farthest. ඈතම තියෙන්නේ Neptune. හරි? ඒ විදියට දැන් පැහැදිලිද ඕගලන්ට? මම මෙතනින් වචන ටිකක් දෙනවා. ඒ ටික ඕගොල්ලෝ අපේ අවස්ථා තුනට දාන්න ඕනේ. ඉක්මනින් කරන්න. විනාඩි 10ක් දෙන්නම්. මේ අවස්ථා දෙක ලියන්න. ඉක්මනින් කරන්න, ටග්ගල කරන්න.
කතාව නවත්තලා ලියන්න. කතා කරන්න පුළුවන් පස්සේ. හා ඉක්මනින් ලියන්න බලන්න. කියන්න උත්තර ටික මට ටක් ගාලා. dangerous මොකක්ද දෙන්නේ? more dangerous most dangerous හැමෝගෙම හරිද? ඊළාට more enjoyable දීලා තියෙනවා. මෙතෙන්ට එන්නේ මොකද්ද? මොකද්ද පුතා එන්නේ? enjoyable more enjoyable most enjoyable this one more helpful most helpful කියවන්න. attractive මොකද attractive කියන්නේ? attractive කියන එකේ තේරුම කියන්න මට. ඈ සිත් ඇද ගන්නා සුළු. Rose is an attractive flower. Most attractive, more attractive, most attractive. This one dirty. මොකද dirty කියන්නේ? ඔව් අපිරිසිදු නේද? dirty මෙතන මොකද එන්නේ මෙතෙන්ට? dirtier. more dirtier නෙමෙයි. more dirty නෙමෙයි. dirtier, dirtiest. හරි නේද?